ආයුබෝවන්, World of Trees and Animals YouTube channel එකට ඔබව සාදරයෙන් පිළිගනු ලබනවා. ඔබ දන්නා නොදන්නා ශාක සහ සත්තු විශේෂ පිළිබඳව කෙටි සහ සරල හැඳින්වීමක් කිරීම අපගේ චැනලයේ අරමුණයි. අද අප හඳුනාගනු ලබන්නේ සිංගප්පූරු ඩේසි නැමැති ශාක විශේෂයයි. මේ ක්‍රීපින් ඩේසි ලෙසත් හඳුන්වනු ලබයි. මේ කුඩා මල් හටගන්නා සුන්දර ශාක විශේෂයක් වෙයි. මධ්‍යම ඇමරිකාව සහ උෂ්ණ කලාපීය දකුණු ඇමරිකානු රටවල් මෙහි නිජබිම වෙයි. නමුත් ආසියාව, පැසිෆික් දුවපත් සහ අප්‍රිකානු රටවල මේ ඊටාම ශීඝ්‍රයෙන් පැතිර යෑමක් පෙන්නුම් කරයි. කහ පැහැති මල් මෙම ශාකයේ හටගනී. තියුණු පත්‍ර තුනක් හට ගැනීම නිසා මෙම ශාකය ත්‍රයිලෝබාටා ලෙසද හඳුන්වනු ලබයි. දඩු පැල කිරීමෙන් මෙම ශාකය වර්ධනය කරගත හැකි අතර වියලි කාලගුණයක් සහිත ප්‍රදේශවල මෘදු ජලය රුඳි පසක මෙය හොඳින් වර්ධනය වේ. ඉතා සුන්දර ශාකයක් වුවද ශීඝ්‍ර වර්ධනය හේතු කොටගෙන සමහර රටවල් ජෛව විවිධත්වයට හානි කරමින් ආක්‍රමණික ශාකයක් ලෙස මෙය වර්ධනය වේ. මෙවැනිම ආකාරයේ ශාක සහ සතුන් පිළිබඳ ඔබ දන්නා සහ නොදන්නා තොරතුරු දැන ගැනීමට අපගේ YouTube චැනලය සබ්ස්ක්‍රයිබ් කර දිගටම රැඳී සිටින්න. මෙම වීඩියෝව නැරඹුවාට ස්තුතියි.